හැමෝටම අයිබෝවන් කියලා පිළිගන්නවා අපේ SStechHUblk YouTube channel එකට. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් අපි ගේන්න කතා කළේ ඕගොල්ලන්ගේ යම්කිසි උවමනාවක් ලේසි කරන දෙයක්. එහෙම නැත්නම් ලේසි කරන ඇප් එකක් ගැන ඕගොල්ලන්ට කියලා දෙන්න. ඉතින් මේ ඇප් එක හරහා ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ විදුලි බිල්, එතකොට ඕගොල්ලන්ගේ ජල බිල්, ඒ වගේම පසුගෙවීම් බිල්, ඒ දේවල් එතකොට ඔයාලට රීලෝඩ් දාගන්න පුළුවන්. ඒ වගේ ගොඩාක් දේවල් මේක හරහා කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ ඇප් එක නමින් Pay and Go කියන ඇප් එක අපි බලමු කොහොමද මේ ඇප් එක ඕගොල්ලන්ගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න කියලා. ඕගොල්ලන්ට ගොඩාක් easy steps ටිකකින් මාව follow කරොත් ඕගොල්ලන් මේක easily හදාගන්න පුළුවන්. ඉතින් මේක ලොකු අමාරුවක් නැහැ. අපි දිගටම කරගෙන යමු මේ විදිහට. බාහිරින් නැහැ ශබ්ද වලට වැඩි මේ කන් දෙන්න එපා. මොකද මම ඉන්නේ ටිකක් ගස්වැල් වලින් පිරිච්ච තැනක. ඉතින් සත්තු වරේ මේ කෑ ගහනවා. ඒක බාධාවක් වෙන එකක් නෑ කියලා මං හිතනවා. ඉතින් මේකෙත් පොඩි වෙරිෆිකේෂන් process එකක් තියෙනවා. ඒක අපි දැන් පටන් ගමු. මම මේ කරන ස්ටෙප්ස් අනුව ඒ වෙරිෆිකේෂන් process එකත් කරගෙන යමු. ඒ වගේම ඕගොල්ලන්ගේ පේමන්ට් මෙතඩ් එකට මම නම් ඇඩ් කරගන්නේ මගේ කාඩ් එක. මොකද මට ඒක ලේසි හින්දා account එකකට වඩා. ඉතින් මම ඒක ඇඩ් කරන විදිහට ඕගොල්ලන්ට මෙතන ඉඳන් පෙන්නන්න. හොඳයි යාළුවනේ, මං හිතනවා ඕගොල්ලෝ මේක මේ විදිහට හදාගන්න නැති කියලා. මේ Pay and Go app එක ඉන්ස්ටෝල් කරගෙන හරියට වෙරිෆිකේෂන් process එකයි ඕගොල්ලන්ගේ කාඩ් එකයි ඕගොල්ලෝ නිසියාකාරව ඇඩ් කරගන්න කියලා ඇති කියලා මං හිතනවා. යම්කිසි ගැටලුවක් වෙනවා නම් ඕගොල්ලෝ මේ පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒක ඕගොල්ලන්ට සම්පූර්ණයෙන් විවෘතයි. ඉතින් ඕගොල්ලෝ අපිත් එක්ක දැනටත් එකතු වෙලා නැත්නම් පහළ තියෙන subscribe button එක ඔබලා ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. මෙන්න මේ වගේ අලුත්ම වීඩියෝස් ඕගොල්ලෝ ගාවට ගෙන්න ගන්න.